කටු අනෝදා තියෙනවා. කීයද මාම ගෙඩියක්? 300යි. 300යි. ඔන්න කටු අනෝදා හොයන කට්ටියට ගෙඩියක් 300යි. IK සුදු ශ්‍රීමාල්. I saw. සුදු ශ්‍රීමාල්. ආයුබෝවන් සෙවුදු ශ්‍රීමාල් YouTube channel එක නරඹන හැමෝටම ඔන්න ඉතින් අද ආවා මේ මාමා කෙනෙක් ඉන්නවා කටු අනෝද විකුණනවා. මේ කොහෙද මේ තැන? ඈගල්ල. ඈගල්ල ඔය. ගොඩක් කල් ඉඳලාද මේ පළතුරු කරන්නේ? ආර්ථික මධ්‍යස්ථානය. ආර්ථික මධ්‍යස්ථානයේ. ඔන්න කටු අනෝදා තියෙනවා. කීයද මාමා ගෙඩියක්? 300යි. 300යි. ඔන්න කටු අනෝදා හොයන කට්ටියට ගෙඩියක් 300යි. ජම්බෝල තියෙනවා. මේ මොනවාද? පුහුල් නේ? ඔව් පුහුල් ජම්බෝල. මේ පුහුල් ගෙඩි. එතකොට ඇපල් අනම් මනම් අඹ ඒ හැම දෙයක්ම තියෙනවා. මේ ආර්ථික මධ්‍යස්ථානය ළඟ තමයි හැරෙන තැන තමයි මේ මාමා ඉන්නේ. ඔන්න ඉතින් ඇවිල්ලා තැඹිලි ගෙඩියකුත් බීලා මේ කොහිල මිටියකුත් අරගෙන මේ අලුත් අවුරුද්දට නේද? ඔව්. ඈ? හල් හල්. ආ මේ තව දෙයක් තියෙනවා. මෙන්න හල්. 300යි කිලෝ එක. හල් කිලෝ එකක් 300යි. හල් හොයාගන්නත් නෑ නේද? හරි ඉතින් එහෙනම් මං ගිහිල්ලා එන්නම්. ආ හොඳයි. කටු අනෝද කනවා නම් මෙතනට එන්න ඕනේ නේද? ඔව් ඔව්. ඔන්න ගෙඩියක් 300යි ඈ. බඩු තියෙනවා. බඩු තියෙනවා නේ?.